Hello guys, ඔන්න ඉතින් අද මම මේ ගෙනාවා ඔයාලට සුපිරිම ට්‍රික් එකක් කියලා දෙන්න. ඔයාලට ඕන ඇප් එකක් හංගන්න පුළුවන් ඒකේ. ඔයාලට Samsung වගේ තමයි ඒක තියෙන්නේ හොඳටම. අපි යන් වැඩේට. ඔයාලා මෙහෙම හෝම් එකට ගිහිල්ලා ඔබාගෙන ඉන්න. ඔයාලට පේන ඇති මෙතන සෙටින් කියලා තියෙනවා. මම ඇදලා පෙන්නන්නම්. මේ සෙටින් තියෙන්නේ. මම ඒක ඔබනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන hide app කියලා. ඒක ඔබා ගන්න. මං දැන් ගේම් ටිකක් හංගලා තියෙන්නේ. ඔයාලට පෙන්නන්නම් මං. ඔයාලට පේනවද මෙතන නෑ ගේම්. හරිද? එතන මං ගන්න විදියක් ට්‍රික් එකක් කියලා දෙන්න. ආයි යමු. ආයි යමු අපි මේකට. ඔබලා සෙටින් වලට ගියා. හයිඩ් ඇප් එව්වා. මේකයි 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 ඊට පස්සේ ඩන් ඔබ. හොඳයි මං පෙන්නන්න. මේ තියෙන්නේ. ආයි අපි මේක ඔබන්න ඕනේ. අපි ආයි යමු. ආයි මේක ඔබාගෙන සෙටින් වලට යන්න. ඊට පස්සේ ප්‍රෝ නෙමෙයි අයියෝ මට වෙන බැරි වෙනවා. හයිඩ් ඇප් වලට ගිහිල්ලා මේක ඔබන්න. ඊට පස්සේ මේක ඔබලා මට ඕන ටික මං ඔබා ගන්නවා ටක් ගාලා. කවුරු හරි ඔයාලට ඕන නම් කවුරු හරි දකිනවා කියලා හිතනවා නම් මේ ට්‍රික් එක කරලා බලන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න. වීඩියෝ එක ඕනේ නෑ. මං පෙන්සිල් එක හංගමු. මේ දෙකක් හංගන්න ඕනේ, එක හංගන්න ඕනේ. මෙතන තියෙන ගේම් ටික මං හංගනවා. අපිට ඕන Play Store එකත් හංගන්න පුළුවන්. කොයි මං Play Store එක? මේ තියෙන Play Store එක මං ක්ලික් කරලා දාගන්න. මේකටත් ක්ලික් එක දාගන්න. මගේ ගේම් ටිකටම ක්ලික් දානවා මං. කොයි මගේ තව ගේම් එකක් තිබ්බද නේද මතක නෑ, මතක නෑ. නෑ නෑ අපි දන්නේ නෑ බොමු. මේ තියෙන දැක්කනේ ඔයාලට පේන ඇති. කොහෙවත් නෑ මේ විතර Play Store එක තිබ්බේ මගේ ඒකත් නෑ දැන්. එහෙනම් කොහොමද අපි ගියා. ඉතින් බොයිස් තව ට්‍රික් එකක් කියලා දෙන්න. ඔයාලට දැන් මේක එන්නේ මේකට විතරයි Samsung වලට විතරයි. ඔයාලා යන්න සෙටින් වලට. මේකට හරියන්නේ නෑ ඒක වෙන ෆෝන් එකට හරියනවා මේ Samsung එක. ඒ වුණත් මේකට සපෝට් කරන්නේ නෑ කියලා. ඔයාලා about phone වලට ගිහිල්ලා software info කියලා build number එක ඔබන්න. හත් පාරක් විතර. ඊට පස්සේ පාස්වර්ඩ් එක දෙන්න. පාස්වර්ඩ් එක දාගෙන ඉන්න කෙනෙක් නම්. ඊට පස්සේ මෙන්න මේ වගේ ඩෙවලොප් ඔප්ෂන් හැදෙනවා. මම කලින් තිබ්බ මං හදාගෙන තිබ්බේ. ඊට පස්සේ උඩටම යන් ටිකක් පල්ලෙහාට යද්දි ඩීමෝ මෝඩ් කියනවා. ඒක ඔබලා උඩ ක්ලික් කරලා පල්ලෙහා ක්ලික් කරලා ඔබන්න උඩ එනවා. සපෝට් මෙන්න මේ වගේ. Developer is support on this. දැන් this device කියලා ආවත් ඒක ඔයාලගේ ෆෝන් එකට හරියන්නේ. ඊට පස්සේ මෙතන බැටරි දැන් දෙකේ තිබ්බ කිව්වත් 80ට යනවා. 80ට නෙවෙයි 100ටම යනවා ඉතින්. එනකොල්ල අපි ගියා. ඔහෝ චුට්ටක් ඉන්න තාම ගියේ නෑ. එහෙනම් කොල්ලෝ මේකට ලයික් සබ්ස්ක්‍රයිබ් දාලා බෙල් එක නෝ ක්ලික් කරලා අපි මෙතනින් අවසන් වෙමුද? එහෙනම් කොල්ලෝ මේක අවසාන වෙනකම් බලන්න හොඳේ ට්‍රික් ටික. එහෙනම් කොල්ලෝ අපි ගියා.